FNS ඉංග්‍රීසි ඇකඩමියට සාදරයෙන් පිළිගන්නවා. ඉංග්‍රීසි හොඳින් කතා කිරීමට අවශ්‍ය ප්‍රශ්න 10ක් සහ ඊට අදාළ පිළිතුරු මේ වීඩියෝ තුලින් ඉගෙන ගමු. ඔබ තවමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. ඔයාගේ අනාගත බලාපොරොත්තුව මොකක්ද? What is your future hope? ඔයාගේ අනාගත බලාපොරොත්තුව මොකක්ද? What is your future hope? මට ගුරුවරයෙක් වීමට අවශ්‍යයි. I want to be a teacher. මට ගුරුවරයෙක් වෙන්න ඕනේ. I want to be a teacher. ඔයා දැන් කොහෙද ඉන්නේ? Where are you now? ඔයා දැන් කොහෙද ඉන්නේ? Where are you now? මම ගෙදර ඉන්නේ. I am at home. මම ගෙදර ඉන්නේ. I am at home. ඔයා කවදද එන්නේ? When are you coming? ඔයා කවදද එන්නේ? When are you coming? ඊළඟ සතියේ නිවාඩුවට. On vacation next week. ඊළඟ සතියේ නිවාඩුවට. On vacation next week. ඇයි ඔයා පරක්කු? Why are you late? ඇයි ඔයා පරක්කු? Why are you late? මට බස් එක මග ඇරුණා. I missed the bus. මට බස් එක මග ඇරුණා. I missed the bus. ඔයාට සල්ලි කීයක් ඕනේද? How much money do you need? ඔයාට සල්ලි කොච්චරක් ඕනේද? How much money do you need? මට රුපියල් 1000ක් ඕන. I need 1000 rupees. මට රුපියල් 1000ක් ඕනේ. I need 1000 rupees. මේ කවුද? Who is this? මේ කවුද? Who is this? මේ මගේ මාමා. This is my uncle. මේ මගේ මාමා. This is my uncle. මෙතන ඉඳන් කොච්චර දුරද? How far is it from here? මෙහි ඉඳන් කොච්චර දුරද? How far is it from here? මෙතන ඉඳලා කිලෝමීටර් 2යි. It is 2 kilometers from here. මෙතන ඉඳලා කිලෝමීටර් 2යි. It is 2 kilometers from here. ඔයා කොහෙද යන්නේ? Where are you going? ඔයා කොහෙද යන්නේ? Where are you going? මම ඔෆිස් යනවා. I'm going to office. මම ඔෆිස් යනවා. I'm going to office. ඔයා ඇයි එහෙ ගියේ? Why did you go there? ඔයා ඇයි එහෙ ගියේ? Why did you go there? මම යාළුවෙක් හමු වෙන්න ගියා. I went to meet a friend. මම යාළුවෙක් හමු වෙන්නයි ගියේ. I went to meet a friend. ඔයා කොච්චර කාලයක් වැඩ කරනවද? How long have you been working? ඔයා කොච්චර කාලයක් වැඩ කරනවද? How long have you been working? මම අවුරුදු 2ක් තිස්සේ වැඩ කරනවා. I have been working for 2 years. මම අවුරුදු 2ක් තිස්සේ වැඩ කරනවා. I have been working for 2 years. යාළුවනේ මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න, comment කරන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම subscribe කරන්න.